හලෝ ගායිස්, සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මං ගේන්නේ අද ලෝකෙම පළවෙනි Free Fire ID එක බලන්න. අපි බලමු කොහොමද කියලා. මේක ගොඩක් අය දැකලත් තියෙනවා, ගොඩක් අය දැකලා නෑ. ඒක හින්දායි මං ගෙනාවේ. අපි බලමු කොහොමද ලෝකෙම පළවෙනි Free Fire ID එක තියෙන්නේ කියලා. ඉතින් මෙහෙමයි තියෙන්නේ, අංක 1 ගහලා බිංදු 6ක් ගහලා අන්තිමට ආයි අංක 1 ගහන්න තියෙන්නේ. එතකොට එනවා මෙහෙම ID name account එක එනවා. මේ ක්‍රියාවක් තමයි. පේනවනේ යන්නත් කලින් තියෙන විදිය. ආ, ඒ account එක එන්නේ. ඉතින් ආයේ කියන්න දෙයක් නෑ. ඉතින් සුපිරියක් තමයි. ඉතින් මෙහෙමයි එයාගේ බැජ් සෙට් එක තියෙන්නේ. ඉතින් කොහොම හරි එක එලයිට් පාස් එකක් එයාට දාන්න බැරුව ගිහිල්ලා තියෙනවා මොකක් හරි හේතුවක් හින්දා. ඉතින් මෙහෙමයි මේ ටික තියෙන්නේ. ලයික් තියෙනවා 557යි, K තියෙනවා ලෙවල් 63. මං හිතන්නේ මේක සිංගප්පූරු සර්වර්. මේ තමයි අර තියෙන්නේ HP එකේ තියෙන 36. මේ ටික තියෙන්නේ මෙහෙම. ගන් සෙට් එක තියෙනවා. ඉතින් මම මෙයාගේ බැලුවා YouTube channel එකක් තියෙනවද කියලා. කලින් තියෙන්නේ නැති, දැන් නම් නෑ. මං හෙව්වා හම්බුනේ නෑ. හැබැයි මෙතන මේ TikTok නමින් තියෙනවා TikTok account එක මෙයාගේ. මං ඒකට ගිහිල්ලා බැලුවා, මෙයා ලොකුවට සෙල්ලම් කරන කෙනෙක් නෙමෙයි. හැබැයි හොඳයි සෙල්ලම් කරනවා. ඉතින් මෙයා කියලා තියෙන විදියට මෙයාත් මං හිතන්නේ සිංගප්පූරු වල ඉන්න කෙනෙක් තමයි. මං හිතන්නේ ගෑනු ළමෙක්. හොඳයි ඉතින් account එක ලොකු කියලා තියෙනවා. ඉතින් කියන්න දෙයක් නෑ. ඉතින් account එක කියන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාලා සෙට් වෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු. බයි.